channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ ෆස්ට් ෆුල් වීඩියෝ එක මේ වෙනකම් මං දැම්මේ ෂෝට් වීඩියෝනේ. ඉතින් අද ඉඳන් ෆුල් වීඩියෝ අරගෙන එනවා. ඉතින් මගේ ෆස්ට් වීඩියෝ එකෙන්ම මම අද අරගෙන එන්නේ මගේ ගිව් අවේ විනර්වයි එතකොට කමෙන්ට් වලින් මං තෝරන දෙන්නවයි. එතකොට ඒ තුන් දෙනා කවුද කියලා අපි බලමුකෝ. ඔන්න හොර බොරු නෑ, වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මං තෝරන්නේ කියලා. මං වීඩියෝ එකක් දැම්මනේ කමෙන්ට්ස් වලින් දෙන්නෙක් තෝරනවා මම ෆ්ලවර් කුකීස් දෙකක් දෙනවා කියලා. අපි ඒ දෙන්නව තෝරන්න යමු. එහෙනම් බලමු කවුද විනර්ස්ලා දෙන්නා කියලා. අපි බලමු කොහොමද තෝරන්නේ. ඉස්සෙල්ලා අපි කමෙන්ට්ස් ටික බලමු. යන් කොහොමද වැඩේ වෙන්නේ කියලා. මං දැන් චිට් එක ලියාගත්තා. මේ තියෙන්නේ. ඊට පස්සේ මං ලියාගත්ත නම් ටික ටක් ගාලා කියාගෙන යන්නම්. සංසුමිත් වර්ල්ඩ්, දිසානායක දිසානායක, චානක දිල්ෂාන්, දිල්මි මේෂා, ගාමිණි සිසිර, ෆිසියොලොජි ෆැක්ට්ස්, අයේෂා උදයංගනි, කසුන් කුමාර, සන්නුල් 955. මං ඒ ටික ලියාගත්තා. දැන් චිට් එක තෝරමු. මෙන්න මේ බාස්කට් එකට මං දැන් මේ ටික දාගන්න යනවා. දැන් බලමු. දැන් මේකෙන් අපි දෙන්නෙක් තෝරගමු. කවුද ඒ වාසනාවන්තයෝ දෙන්නා? ගෙවල් ලංකාවල රකින්න දානවා. මං ඉතින් ටක් ගාලා කට් කරා. මෙන්න දාලා තියෙන්නේ. අපි ගමු. ඉස්සෙල්ලම එකක් ගත්තා. ඔයාලටත් ඇහෙනවද රචන දාන? මෙන්න දිසානායක දිසානායක ෆස්ට් එක්කෙනා. කසුන් කුමාර. එයා තමයි ඊළඟ එක්කෙනා. අනේ අනිත් අය මුකුත් හිතන්න එපා. දැක්කනේ ඔයාලා ඉස්සෙල්ලාම තමයි මං මේ බාස්කට් එකෙන් අත දාලා ගත්තේ. අහම්බෙන් දෙන්නෙක් ගත්තා. මොකද මට හිතලා මේකෙන් එක්කෙනෙක් තෝරාගන්න බැරි හින්දා. මොකද හැමෝම ලස්සනට කමෙන්ට් දාලා තියෙනවා thank you මං ඉල්ලනවා හැමදාම මාත් එක්ක මේ විදියට ඉන්න කියලා. ෆස්ට් එක්කෙනා දිසානායක දිසානායක, අනිත් එක්කෙනා කසුන් කුමාර. ඔයාලා මේකට කමෙන්ට් එකක් දාගෙන යන්න. මං හිතනවා මේ වැඩේට ඔයාලා කැමති ඇති කියලා. අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් එකක් දාන් යන්න. අක්කේ මේ විදියට කරන්න මෙහෙමයි මෙහෙමයි කියලා. මං ඒවත් හදාගෙන ඉස්සරහට තව ලස්සන වීඩියෝ ගේන්නම්. තවත් මේ වගේ වීඩියෝස් ගේන්නම් ගිව් අවේ. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. බයි බයි.